Okay, hi guys. මේ only thing අද පොඩි unbox video එකක් තමයි ඔයගොල්ලන්ට ගෙනාවේ. අපි පුංචි දෙයක් order කරගත්තා මේ දරාස් එකෙන්. දරාස් එකෙන් නේ මේ මොකෙන්ද? Online shop. Online shop එකකින්. බලමු මේක ඇරලා මොකද්ද කියලා. ඔයගොල්ලෝ සමහරවිට දන්නේ නැති මේ අමුතු gadget එකක් මේක. ගොඩක් ඔය Facebook එකේම තිබුණා මේ ගැන. බලමු ඇරලා මොකද්ද කියලා. මෙන්න මේ විදිහට තමයි box එක තියෙන්නේ. Facebook එකේ දැකලා ඇති. මේක මේ වැකුම් ක්ලීනර් එකක්. ඒ කියන්නේ මේ කාර් වලට ඒ වගේම ඔය සුළුෙන් වැකුම් කරගන්න පුළුවන් මේ පුංචි මිනි වැකුම් එකක්. ඉතින් මේක මම ඕඩර් කරේ විශේෂයෙන් බලන්න මේක කොහොමද ඇත්තටම මේ කියලා. ඉතින් ඔය වීඩියෝස් එහෙම දාලා තිබුණා මේකෙන් එක එක දේවල් කරන්න පුළුවන් කියලා. අපි පොඩ්ඩක් බලමු දැන් box එකෙන් මේ ඇරලා මේ එන දේවල්. අච්චා ආ මේක උත්තරන මේකයි. ඉතින් ඕගොල්ලන්ට වෙන්නේ නැති මෙන්න තියෙන මේ මැෂින් එක. ඉතින් ඕගොල්ලන්ට තියෙන්නේ මේ මැෂින් එක සෙට් කරගන්න. ඉතින් පොඩ්ඩක් ඉන්න. ඉතින් මෙතන තියෙන මැනුවල් කාඩ් එක. මේ මැනුවල් කාඩ් එක බලාගෙන ඕගොල්ලන්ට තියෙන්නේ මේක පොඩ්ඩක් මේ හරියට ඉන්ස්ටෝල් කරගන්න. මම හිතන විදිහට මේක ගන්න තියන්නේ. ආ හරි. මේක ගන්න තියලා ඔඩර් කරගත්තේ 4-in-1 portable rechargeable home and car vacuum එකක් ඈ. ඉතින් ඕගොල්ලෝ දකින්න නැති Facebook එකේ මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ vacuum කරන්න පුළුවන් එක එක දේවල් කරන්න පුළුවන්. ඉතින් අපි අද කරලා බලමු කොහොමද මේ vacuum එක කියලා ඇත්තටම අපිට මේ වීඩියෝ එකේ තියෙන විදිහටම දේවල් කරන්න පුළුවන්ද කියලා. ඔකේ මම මේ set කරගත්තත් ඔක්කොක් වගේ එහෙනම් ඉතින් අපි එළියට ගිහිල්ලා බලමු. ඔන්න ඉතින් wife මේ අපේ කණ්ණාඩි කේස් එකක් වගන ආව මාරු ඩස්ට් එක බාන්න උසම් කළා නේ. ඔන්න ඉතින් අපි දැන් ඒක මෙන්න මේ ගැජට් එකෙන් හරියනවද කියලා බලමු වැකුම් කරන්න යන්නේ. ඉතින් මේ ඩස්ට් එක ඇතුලේ මේ ගැතුල ගඳනවා. ඕගොල්ලන්ට ඕන දෙයක් මේකෙන් කරන්න පුළුවන්. කරන්න පුළුවන් චාර්ජ් කරනවා නම් අතන මේ මෙතන තියෙනවා මේ ඕගොල්ලන්ට අර වයර් එකක්. ඒ වයර් එක ගහලා ඕගොල්ලන්ට මේක චාර්ජ් කරගන්න තියෙන්නේ. එහෙනම් ඉතින් අරගෙන බලන්න වැඩි ගාණක් වුන්නේ නැහැ. 2000 කී 3000 ගන්නනේ. 3000 ගන්නක් උනේ. ඕගොල්ලෝ Facebook page එකේ බලන්න අනිවාර්යෙන් ඇති. අනිවාර්යෙන් අපි link එකක් දාන්නම් මේකට. චෙක් කරලා බලන්න ඕගොල්ලොම. vacuum cleaner එක. මියුනි vacuum cleaner අනිවාර්යෙන් ප්‍රයෝජන වෙයි. ඕගොල්ලන්ට මෙතන මේ තියෙන කෑලි මාරු කරගන්න පුළුවන්. ඒවා මාරු කරගන්න මෙතන තියෙන මේ brush එක. ඕගොල්ලන්ට මෙතන මේ වැඩේ කරන්න පුළුවන්. මෙතන රෂයක් විදිහට තියෙන්නේ. ඊට පස්සේ මේක මොකද්ද? මේක නම් මොකද්ද කියලා ඇත්තටම දන්නේ නැහැ. මේක මේ මෙතන බිස්කට් කුණු ටිකක් තියෙනවා දැන්. අපි බලමු මේක යනවා කියලා. තේරුණානේ? බිස්කට් කුණු ටික ඇතනේ. මරු නේද? සේරම යන ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේක ගලවලා මේක එහෙම ගලෙව්වා. ඒ කියන්නේ ඔයගොල්ලෝ වැකුම් කරලා ඉවරුනාට පස්සේ මේක ගලවලා මේ තියලා මේක එළියට ගන්න පුළුවන්. මේක එළියට අරගෙන ඉතින් දැන් නිකන් හරි මාර්ක් පෝච්චියට හදමු. මේක ඉතින් මේව ගන්න තියෙන්නේ මේකත් ක්ලීන් කරන් තියෙන්නේ. ඔන්න ඔය විදියට. එච්චරයි. ක්ලීන් කරාම ඔයගොල්ලන්ට ඒක අයින් කරගන්න පුළුවන්. මේක හොදන්න තියෙන්නේ. ලේසි වැඩ. මේක ආයි ඊටස්සේ ෆිට කරලා අරකට ගා වැඩේ කරන්න. ඉතින් තව දෙයක් අපි හොයාගත්තා මේක ඕගොල්ලන්ට මේ පිටිපස්සට බෑක් සයිඩ්, ඒ කියන්නේ මේ වැකුම් එකේ බෑක් සයිඩ් එකට සෙට් කරගන්න තියෙනවා. ඉතින් ඕක තමයි ඉතින් 4-in-1 portable mini vacuum එක. මෙන්න charger එක තියෙනවා. ඕගොල්ලෝ order කරලා බලන්න මරු gadget එක කාර් එකකට විශේෂයෙන් කාර් එකකට වගේ මේ match වෙයි. මේ ඕගොල්ලන්ට මේ මෙතන box එකේ තියෙනවා ඔක්කොම. ඕගොල්ලන්ට විස්තර ටික කොහොමද වෙන්නේ කියලා. එහෙනම් අරන් බලන්න vacuum එකට.